श्रीलंका भावन को विषय श्रीलंकीय जनता आगे मुदल भावते सह मूल्य कलमना करने संबंधे वन मूल्य साक्षरता वैडदीन करें सदा विविध वैडसटा क्रियात्मक कर लबन यही तवत् एक अवस्था वक्तमय अद आरंभवाणी विशेष अभी धन्यव मेवन श्रीलंकीय जनता ग्रामीय नायगति भाव संबंधे दड़ी अर्बुदेक मून पान अद अभी समग इतरी क्रिय संबंधे साकाचाकरण एक तो श्रीलंका महाबैंक सन्वेदन डिपार्टमेंट अध्यक्ष सेनरत धर्मवर्धन महता आयुभवन आयुभवन अध्यक्ष तुम्हें अद श्रीलंका पुराण कथाकरण प्रश्न बाट पत्र अधिक नायगति भाव मे ग्रामीय नायगति भाव निशा मिनसु अधिक वशे नये मिनसु नये आपस गिवागण बरतते पत्ला विशेष ऐनसा उन दड़ी पीड़ने के लक्के लाइन एक बदमाश दाना कारण है विशेष ये अभी दाना कोविड दाहन में असंगत तत्व हम ये पावा मिनिसु गाव इतर क्रीम टिपुने ने ऐनसा मिनिसु दड़ी आपस तावे कर पत्तू ला ऐत्ता टम मिनिसु इतर करने न त्ये मिनिसु किया ना उनके आधाय माडू किया ला ये आडुनसा उन इतर करने बह किया ला ये मुनोत्ते में कवदा का तोड़ने में गैटलिन मिदेन में अध्यक्ष के दुबले अतम मिगार मेवेला भूम कालोचित मतृका वक्तम तोरगंति बेन्नी अद दवसे साकसद महतन भूम कटी कालपरास पवत मैं भूम कटी मे मतृकावट कथाकर दखन मुखद अपेरटे जनता लबन आदाय मट्टणु ओंगिबन विविध अवस्यता मत ऊमनावन मत ओं वेदांकर प्रमाण तक सलका बलदि संहार विटि ओकन इतनी किरी प्रश्न नायकती भावी गतिवेंट पुलवां नमूतीटेहा गे कारण तमें इतनी किरीम के मट के अंडवास्याय रटे जनता कुमन रटको जनता इताम दुष्कताम तमय मुदल उपयान इता अपहसता मत मे अपहसता मत गन्न ऊन मकिन कवर ओह कम करण वेन्ड पुलवांग पेमेंट के बड़पट विकुण वेन्ड पुलवांग विना स्वयं रखियाकरण वेन्ड पुलवांग राज्यांश रखियाकन पुलवांग पौद्गलिक वेन्ड पुलवांग व्यापारिकांश कुमन हो रखियाकल यम आदाय कुपेन मे इतिरी क्रीम के मतृका अभी कियान ने बहु दिन खितान्र पुलवांग इतिरी क्रीम के कहमद वेन्नी की ओह कलयुते वेटुपेंग हो अमांग उपेन आदाय में यमक फलवीट हितर गण इतिरिका इट पश्य ऊट लभ्यने तमोह वेदांकिरी कटयुत करांड मेन्न मे विधियट क्रमक्रमेन मिनीसु कल्पना करणवाना उपयन कुमनोहो देखी याम दया अनागत अवश्यता सदहा वेन्कर तभी मलयुत मेन मेकमा में इतिरिकिरी मक्सेंगे सलका मिनीसुंड वकीपुआट विशाल नायक भावतीन साधारण प्रश्न इक हेतु तमय मिनीसुंड लभ्य आदाय मत ओन शेरुदे वेदांकर पुर्दीलाम कारण तिबिन ए निशाम इतिरिकिरी नतिवेन्ट मेक तुंगन लोके हटवर दखिन दया मे इतनी क्रीम सह आयोजन पीड़ित अतर पवती गैपे कक्तना मेन मे गैपे वहां बेरी कारण इतनी क्रीम नैति काम इतनी क्रीम नैतिवेंट हेतु मिनसुके आदाय नहकिन कवर हो आदाय उपेनवा ना ये उपेन आदाय यम प्रमाण कहुट हेकिन तमंगे व्यपेदी हेर यम दया तमंग तमंगे दुआदर्वान्वेनुंग अनागत अध्यापन कटियुत वेनुंग इवागे मे समाजी कटियुत वेनुंग यम तेंपत् तबागनी हेकिवत्तिमान तमंग कवर हो दे अन्नोक इतनी क्रीम मे इतनी क्रीम करे अलुत क्रमवेद कल्पना कलयू ने मेक अतीते सिट इन क्रियावलिया अतीते बहु अवस्थावन एनिशा मिनीसु नोयेकुता कार्यक्रम लिंग नोये क्रमेट इतनी क्रीम कर लतीरी क्रीम तुल बहुत स्वयंपोहित युगटोल पैती रहती है एनिशा अद दवसिता हुदय मे मातृक कथा करण हे मे इतनी क्रीम करंड पुलवाण मिगार किसी हम कनेकुट अरे नायगति भावी अति डूबना ने अब नायगति भावे अतिवेन्े इतिरी किरी नतिवीम निशा हो इतिरी किरी प्रमाण तमुंगे कटियत करगण ये वगेम मामी पेहदी कारण श्रीलंका महाबैंक हटियट इतिरी करांड ये इतिरी करण वगेम ये इतिरी करण के किसी माकार अनागत कर्तव्य आरंभ कर ये कर्तव्य आरंभ करें किसी आदाय उत्पादन क्रियावली ये आदाय उत्पादन क्रियावली कटना इतिरी कराने ये ये आदाय उत्पादने सदह तमंग इतरी किरी प्रमाण नेता नया क्लब गत्र प्रश्न ने तमुंट नया इतरी किरी नेता नय मुद गत्र कमक ने हेबई ए नय गत युत्ते कुमन हो आदाय उत्पादन क्रियावलिया सदह पमनाय
එවිට තමගේ ඉතිරි කිරීම සහ අර ගත්තු ණය මුදල් ලබාගෙන ඉතා සාර්ථකව තමගේ කටයුත්ත කරගෙන යන්න පුළුවන්. හොඳයි දක්ෂකතාවට. අපි දන්නවා හැබැයි ගොඩක් දෙනෙක් යම්කිසි ආදායමක් ගන්නවා. ඒ ආදායම ගත්තාම පස්සේ ඔවුන් විවිධ වියදම් කරනවා. ආදායම් වලින් වියදම් ටික ගියපුවම යම්කිසි ඉතුරුක් තියෙනවා. ඒකද ඉතුරුන් කියලා කියන්නේ. ඒක කියන්නේ ඒක ප්‍රමාණවත් මදි කියලාද? මෙහෙමයි. ඉතිරි කිරීම කියන එකයි ඉතිරි වීම කියන එකයි පිළිබඳ පටලවා ගැනීමකුත් නොකළ යුතුයි. මගේ මතය නම් වෙන්නේ මිනිස්සු පළවෙනි මම අර මුලින් කිව්වසේ ඉපයූ ආදායම යම් ප්‍රමාණයක් ඉතිරි කරන්න ඊට පස්සේ වියදම් කරන්න. ඒ වියදම් කරගෙන කරගෙන යන්න පුළුවන් කෙනෙකුට. වියදම් කරගෙන කරගෙන ගිහිල්ලා සාක්කුවේ හෝ පොකට් එකේ යමක් ඉතිරි වුණා නම් ඒක ඔහුගේ ඉතිරිය නෙවෙයි. ඒක අර ඔක්කොම ගල ඉතිරි වීම නිසා හෙ තියාගෙන ඉන්න නිසා. ඒක ඔහු අරමුණක් ඇතුව කරලා දෙන කාරණාවක් නෙවෙයි. ඒ නිසා අපි මෙතෙන්දී යෝජනා කරනවා මේක දුෂ්කර කාර්යයක් ටිකක් හිතන්න ඕන කාරණාවක්. අපි මෙතෙන්දී පැහැදිලිව යෝජනා කරන්නේ ගත්ත උපයූ මුදලින් යම් දෙයක් පළවෙනියට ඉතිරි කරන්න. මෙන්න මේ ප්‍රමාණය මං ඉතිරි කරනවා. ඊට පස්සේ ඔහු වියදම් රටාවගෙන යන්න ආහාර පාන ඇඳුම් පැළඳු තම දරුවන්ගේ කටයුතු සෞඛ්‍ය කටයුතු හා අනිකුත් තියෙන සමාජ ආර්ථික ක්‍රියාවලියන් සඳහා ඒ මුදල් යොදා ගැනීමක් කරන්න පුළුවන් වෙනවා. ඒතකොට ඒ මුදල් එහෙම යොදා ගන්නකොට ඒත් යම් දෙයක් ඉතිරි වෙන්න පුළුවන්. ඒක ඉතිරි වීම. නමුත් ඉතිරි කිරීම කියන්නේ ඊට වඩා හාත්පසින්ම ඔහු බොහොම කල්පනාකාරීව ඉපයූ ධනය පළමු කොටස ඉතිරි කිරීමට කටයුතු භාවිතා කළ යුතුයි කියන එක. මෙන්න මේ ඉතිරි කිරීමේ ක්‍රියාවලිය නිසා තමයි බලන්නකො දැන් මෙහෙම කරාට කාටවත් වැරද්දක් වෙලා තියෙනවද අතීතයේ අපිට දීලා තියෙන හොඳ අත්දැකීමක් අපේ දෙමව්පියෝ අපේ අම්මා උයන්ට ගියාම හාල් මිටක් කරන් දැම්මත් වෙනත් මුට්ටියකට. ඒ හාල් මිට දාලා ඉවර දාලා ඒක ඉතිරි කරාට එයා ඒක දැම්මා වෙන තැනකට. ඒ උයන්ට පෙරනේ ඒ වියදම කටයුතු කරන්න පෙර ඉතිරි කිරීමක් කළේ ඒක ඉතිරි කරයි කියලා ස්වාමි පුරුෂයාවත් ඒ අම්මවත් දරුවෙක්වත් තව ඥාතියෙක්වත් බඩගින්න ඉඳලා නැහැ. ඒන්න ඒක තමයි ඉතිරි. එතන මාසයක් අවසානේ වෙනකොට කොයිතරම් හාල් ප්‍රමාණයක් ඉතිරිවලද ඒක උට ආදායමක්. සමහර වේල් ගාණක් උයන්ට හම්බෙන දෙයක්. අන්න ඉතිරි කිරීම කියන්නේ. අන්න ඒ විදියට හිතන්ට මිනිස්සු යම් පුරුද්දක් ඇති කරගත යුතුයි. හැබැයි පැහැදිලිව මම කියනවා මේක වරදවා වටහා ගැනීමක් කියන්න බෑ. ශ්‍රී ලංකා මහා බැංකුවෙන් කියන තියන ආදායම් මෙච්චරයි ඉතිරි කරන්න කියලා කියනවා. ඒක කරන්න පුළුවන් ඒ වාගේ අයට තමයි කිහෙම යම් කිසි අදහසක් ඇති කර ගැනීම නෙවෙයි කියන්නේ. කුමන හෝ ආදායමක් උත්පාදනය කෙනෙකුට මානසික හොඳින් කල්පනා කළොත් තම අනාගත කාර්යයන් සඳහා යම් මුදලක් ඉතිරි කර ගැනීම තමයි අපි මේ කියන්නේ ඉතිරි කිරීමක් වශයෙන්. බොහොම පැහැදිලි. සභා අධ්‍යක්ෂකව දැන් අතීතයේ සිටම අපේ මුතුන් මිත්තන් මේ ඉතිරි කිරීම අපිට පුරුදු කරලා තියෙනවා. හැබැයි අද වෙනකොට මේක බොහොම දුෂ්කර කාර්යයක් බවට පත් වෙලා. මේකට හේතුව තමයි ඇත්ත වශයෙන්ම කියතොත් මේ ආදායම් උත්පාදනයේ කුමන හෝ ආදායමක් ලැබුවට පස්සේ අද මිනිස්සුන්ට තිබෙන්නේ බොහොම ඌමනාංශ අවස්ථා ඉතා සංකීර්ණයි. මෙන්න මේ සංකීර්ණ අවශ්‍යතාවයන් පිරිමසා ගැනීම සඳහා මිනිස්සු අතිදාවනකාරී. ඒ වගේම ඒ අතිදාවනකාරී ක්‍රියාවලිය තුළ ඔහු ඉතාමත්ම තදබල විදිහට මුදල් ඉපයීමේ කාර්යයට වගේම වියදම් කිරීමටත් පෙළඹිලා තිබෙනවා. නොයෙකුත් ආකාරයේ දේවල් ඔහු දකිනවා. ඒ වගේම නොයෙක් ආකාරයේ රූපවාහිනී වෙන්න පුළුවන්, ගුවන්විදුලි වෙන්න පුළුවන්, වෙනත් මාධ්‍ය ආයතනවලින් කරන ලබන යම් යම් දේවල් දකින්නවා. ඒ වගේම ඔහුගේ යාළුවෝ මේ හිතවතුන් මිතුරන් පාසල් දරුවෝ එක එක්කෙනා දකින්න දේවල් ඔවුන් දකින්නවා. දකින්නකොට ඔවුන් තියෙන බොහෝට අනුකරණවලට යාමේ ක්‍රියාවලියකුත් අපි දැකලා තියෙනවා. ඒ නිසා තමයි නැතුව නොතිබුණා නෙවෙයි. අතීතයේ තිබුණා. අතීතයේ එහෙම තිබිලා මිනිස්සු වැව්වමුණු හදන්න තරම් මිනිස්සු අපේ රටේ ඉතිරි කිරීම කරලා තිබුණා. ඒ ඔහු ඉපයූ ඔවුන් ඉපයූ සුළු ආදායමෙන් තමයි ඒ දෙකලේ. එදා මේ තරම් දිර තිබුණේ නමුත් එදාට වඩා අද සමාජයේ සංකීර්ණයි. ඒ සංකීර්ණ සමාජය තුළ අවශ්‍යතාවයන් ඉහළයි. ඒ වගේම ඔවුන් විශාල වශයෙන් අවශ්‍යතාවයන් ඉක්මවා ගිය යම් යම් කාරණාවලට යොමු වීමක් දකින්න තිබෙනවා. විශේෂයෙන් දුරකථන භාවිතය, ආහාර ගැනීමේ රටාව, නිවසේ ආහාර පිළියෙල කරගන්නවට වඩා ඔවුන් තමන්ගේ ළඟම තියෙන කඩෙන් තියෙන කෙටි ආහාර වර්ග පරිභෝජනය කිරීමේ ක්‍රියාවලිය. ඒ වගේම නොයෙකුත් ආකාරයේ ගෙදරට අවශ්‍ය වෙන ගෘහ භාණ්ඩ ඒක දැකලා තියෙන්නේ දැන් අනුකරණය කිරීමේ ක්‍රියාවලියක් විදිහට තමයි දකින්න. තමන්ට දරන්න පුළුවන් දේවල් නෙවෙයි ගන්න. ඒ මන්දිවට මිනිසු පෙළඹවීමේ ක්‍රියාවලියකුත් ඇති වෙලා තියෙනවා. මෙන්න මේ දේවල් තියෙනවා, මෙහෙමේවල් තියෙනවා, මෙහෙම දේවල් තියෙනවා, මේක පරිභෝජනය කරන්න පුළුවන්, මේ විදිහ දෙවුරේ කියලා නොයෙකුත් ආකාරයේ ප්‍රචාරණ ක්‍රියාවලිය තුලත් මිනිස්සු යම් පෙළඹවීමකට මිනිසු නොදැනීමත් ඒ තැනට යනවා. ඒ නිසා තමයි අපි කරන්නේ සාක්ෂරතාවයේ ඉතා ඉහළ රටේ ජනතාවක් ඉන්න රටක් මේක 98%කට වඩා ආසන්න වෙනවා අපේ රටේ අකුරු ලිවීමේ හා කියවීමේ හැකියාව, එහෙම නැත්නම් සාක්ෂරතාවේ. එවැනි දැනුමක් තියෙන කණ්ඩායම් දැන් හිතන්න ඕන කාලය ඇවිත් තියෙනවා.
අපේ රටේ අපේ රට ගැනට වඩා තමුන්ගේ පවුල ගැන හිතන්නේ තමන්ගේ දරුවෝ ගැන හිතන්නේ බිරිඳ ගැන හිතන්නේ ස්වාම පුරුෂයා ගැන හිතන්නේ වය වෘද අම්මා තාත්තා ගැන හිතන්නේ ඒ අය හිතලා යම් කිසි දෙයක් අපි කාටවත් ණය නොවි කාටවත් තැනකට ණයක් බරක් නොවි රජයකටවත් බරක් වෙන්නේ නැතුව අපි යම් දෙයක් ඉදිරි කරගෙන අපි අපේ කණ්ඩායම අපි ඉස්සරහට ගෙන ආ යුතුයි කියන චේතනාව ඇති කරගත්තොත් ඔය කියන ප්‍රශ්نين සෑහඳුරට මිදෙන්න පුළුවන් එවැනි චේතනාවක් සෑම පුද්ගලයෙක්ම සෑම කුටුම්බයක් සෑම පවුලක්ම එකතු කර ගැනීමට ගියොත් මොකද වෙන්නේ ඔවුන් උපේන ධනෙන් පැහැදිලිවම යම් මුදලක් ඉතිරි කරනවා ඒ උපයූ ධනෙන් ඉතිරි කරපු දේ ඔහු ඉතා පැහැදිලි තැනක ආයෝජනය කරයි ඒ ආයෝජනය කරන්නේ කොහෙවත් දෙන්න මේ ඇවිල්ලා ඇවිල්න හොරට එන මූල්‍ය ආයතනවල නෙවෙයි ඔහු ඉතිරි කරගත්තු මුදල ඔහු ඉතිරි කරන්න පුළුවන්න්නේ රජය හා ශ්‍රී ලංකා මහ බැංකුව නියාමනය කරන පාලනය කරන බැංකු ආයතනයක වෙන්න පුළුවන් එහෙම නැත්නම් ඔහු සුළු පරිමාණ ව්‍යාපාරයක තිබෙන ව්‍යාපාරයක් පුළුල් කරන්න ගෘහ කර්මාන්තයක් ආරම්භ කරන්න කුටුම්බ ඒකකයේ සංවර්ධනය කරගත හැකි කිසියම් ආකාර දෙයක යොදවන්න තමයි ඔහු මේ මුදල යෙදවිය යුත්තේ ඒ යෙදවීමෙන් වෙන්නේ මිගාර තවත් ඔහුගේ ආදායම වැඩි වෙන්න ඔහුගේ නිෂ්පාදනය වැඩි වෙනවා ආදායම් වැඩි වෙනවා ආදායම් වැඩි වුණොත් මොකද වෙන්නේ එයාට නැවත වාරයක් එයාගේ ඉතිරි කිරීම ප්‍රමාණය වැඩි කර ගන්න පුළුවන් ඒතර ඒක බැංකුගත කරලා ඒක කරන්න පුළුවන් ඉතින් මේන්න මේ ක්‍රියාවලිය පිළිබඳව අර ඉපයූ ආදායම හරියට ඉතිරි කරලා වියදම් කරලා ඒ තුල හොඳ ආයෝජනයක් කරලා ආදායම් වැඩි කරගෙන තමන්ගේ පවුලේ ජීවන තත්ත්වයේ ඉහළ නංවා ගැනීමට යම් පුද්ගලයෙකුට දැනුමක් කුසලතාවයක් හැකියාවක් පවතිනවා නම් මෙන්න මේක සරල බසින් අපි කියනවා මූලික සාක්ෂරතාවය කියලා. ඉතින් ශ්‍රී ලංකා මහ බැංකුව ඉතාම දැවැන්ත වැඩපිළිවෙළ ක්‍රියාත්මක කරන දෙපාර්තමේන්තු ගණනාවක් හවුල් කරගෙන මේ යන්නේ මූලික සාක්ෂරතාවය කියන ක්‍රියාවලිය තුල අපි අංක 1ට සලකන්නේ ආදායම් ඉපයීම සහ අංක 2 අපි කියන ඉතිරි කිරීම. ඒ නිසා මේ ඉතිරි කිරීම කියන කාර්යය අතිශය වැදගත්. ඒක පුද්ගලයෙකුට වශයෙන්, පවුලක් වශයෙන්, ගමක්, නගරයක්, රටක් වශයෙන් අතිශය වැදගත් වෙන කාරණාවක්. ඒ නිසා මේ ඉතිරි කිරීමේ කියන ක්‍රියාවලියට සෑම කෙනාම හවුල් වෙන්න ඕන. මේක කුඩා දරුවෙකුට පාසලේදී කියලා දෙන්න පුළුවන් කාරණාවක්. එයාට පුංචි කාලේ මේක දෙන්න පුළුවන් දැනුම ලබා දීමක් කරන්නට ඕනේ. ඒ නිසාම ශ්‍රී ලංකා මහ බැංකුව ළඟදී හඳුන්වා දුන්නා මූල්‍ය අන්තර්ග්‍රහණය පිළිබඳව ප්‍රතිපත්තියක්. ඒ ප්‍රතිපත්තිය තුළ පාසල් දරුවන්ට විශ්වවිද්‍යාල දරුවන්ට එවැනි හැම ජන කණ්ඩායමකටම මේක මූලික සාක්ෂරතාවය මුදල් ඉතිරි කිරීම ආයෝජනය කිරීම ඒ වගේම කොයි ආකාරයට වියදම් කරනවද ආදායම් නීත්‍යානුකූල උපයීම් සම්බන්ධ ක්‍රියාවලිය සම්පූර්ණ ගේයට අවබෝධ කර දීමේ ක්‍රියාවලියක නියුත් වෙනවා ඒ තුල දැනුවත් කිරීම වැඩසටහනක් වශයෙන් අද ඔබලා මේ සංවිධානය කරලා තියෙන මේ ක්‍රියාවලියත් ඉතා වැදගත් ක්‍රියාවලියක් විදිහට මම දකිනවා ඒ නිසා මම ඉල්ලන්නේ සෑම කෙනෙකුටම ඔබ මුලින් වචනයක් සඳහන් කරා ග්‍රාමීය ණයගතිභාවයේ ණයගතිභාවයට මූලික හේතු ඉතිරි කිරීම නැතිකම ඉතිරි කිරීම තිබුණා නම් ප්‍රමාණවත් ආදායමක් තිබෙනවා නම් හෝ කවර හෝ ආදායම් ඉතිරි කරගත්තා නම් ණය ගැනීමක් විශාල වශයෙන් යන්න ඕම නැහැ. එතකොට ග්‍රාමීය ණයගතිභාවයේ කියන එක ඒ තරම් දුරට ඇති වෙන්න ඕම නැහැ. ඒ නිසා නීත්‍යානුකූල ක්‍රමවලින් ආදායම් උපයන්න එයින් ඉතිරි කරන්න යමක් ඒ ඉතිරි කරපු දේ ආයෝජනය කරන්න නීත්‍යානුකූල ආයතනවල ඒ ආයෝජන කරලා වැඩි වැඩියෙන් ආයෝජන කරන කටයුතු වල යම් මදියක් වෙනවා නම් ඒ ප්‍රමාණය ණයක් වශයෙන් ලබා ගන්න ඒ තුලින් තමුන්ට කුමන හෝ ආදායම් උත්පාදන ක්‍රියාවලියකට පමණක් ණය අරගෙන මේ කටයුත්ත කරොත් එහෙම වෙන්නේ නැහැ. ඒ වගේම ගන්න එක ණයක් ඒ ණය ගෙවන තුරු නැවත ණය ගැනීමේ වලකින්ද සරල කොන්දේසි මත දෙන ණය කරෙහි යන්න නීත්‍යානුකූල ආයතන ණය ගන්න මේ එහෙම මෙහෙම පැනලා දෙන ණයට යන්නේ නැතුව තමා ඉතිරි කරගත් මුදල මත සුළු ණයක් අරගෙන ඉතිරි කරගත් මුදල ප්‍රමාණවත් නොවනවා නම් සුළු ණයක් අරගෙන ඒ තුල යම් කිසි එය යොදවලා කිසියම් හෝ ආදායම් උත්පාදන ක්‍රියාවලියකට අවතීර්ණ වෙනවා නම් අපේ රටේ තරුණ පිරිස විශේෂයෙන්ම තරුණ කාන්තාවෝ විශේෂයෙන්ම නිවෙස්වල ඉන්න කාන්තාවෝ ඒක විවිධ හැකියා සහිත කණ්ඩායම් ඒකට සහභාගී වෙනවා නම් මම හිතනවා ඔබ ඔය කතා කරන ඉතිරි කිරීම කියන එක අපේ රටේ ඉතා සුළු කාලයක් තුලදී යම් මට්ටමක් දක්වා ඉල්ලනවා ගැනීමට පුළුවන්කමක් තිබෙනවා ඒ වගේම අධ්‍යාපන මට්ටම් ඉහළ ජන කණ්ඩායමක් විදිහට විවිධ අලෙවි කරන ක්‍රියාවලියන් තුලින් පෙන්වන දර්ශනයන්ට වඩා බුද්ධිය මෙහෙවලා කටයුතු කිරීම තමයි වඩාත් යෝග්‍ය වෙන්නේ එවිට මේ ඔබලා බලාපොරොත්තු වෙන මේ ඉතිරි කිරීමේ ක්‍රියාවලිය සාර්ථකව ඉස්සරහට ගෙනියන්න පුළුවන් ඒ තුළු ග්‍රාමීය ණයගතිභාවයටත් කිසියම් ආකාරයක උත්තරයක් දෙන්න පුළුවන් වෙයි කියලා මම හිතනවා යම් කිසි දුරු කාල පරාසයක් තුළදී අධ්‍යක්ෂකතුමනි ඔබතුමා සඳහන් කරා මිනිස්සු ඉතුරු කරපු ප්‍රමාණය ප්‍රමාණවත් නැත්තම් ණයගත්තට කමක් නැහැ කියන එක අද වෙනකොට මිනිස්සු බොහොම සංකීර්ණ සමාජයක ජීවත් වෙනවා ඔවුන් දැඩි තර්කකාරීත්වයකට යොමු වෙලා තියෙනවා මේ තත්ත්වය නිසාම අපි දකිනවා ඔවුන් ණය අරගෙන බරපතල ගැටලු රාශියකට මුහුණ දෙනවා සමහර වෙලාවට ඔවුන් පවුල තුළ ආර්ථිකමය වශයෙන් අර්බුදකාරී තත්ත්වයකට පත් වෙනවා ඒ විතරක් නෙමෙයි
ඔවුන් සමාජීය වශයෙන් තර්බුදකාරී තත්ත්වයකට පත්වන අවස්ථාවන් අපි දැකලා තියෙනවා. ඔබ මේ තත්ත්වය කොහොමද දකින්නේ? ඒක තමයි මම මුලින්ම පැහැදිලි කරලා දුන්නේ මේ තත්ත්වය මේ ණය ලබා ගැනීමේ ක්‍රියාවලිය සිද්ධ වෙන ඉතිරි කිරීම ප්‍රමාණවත් නොවීම නිසානේ. හැම මිනිසෙක්ම සිහි බුද්ධියෙන් කල්පනා කරන නම් ඔවුන්ට දැනෙනවා Tamanට තියෙන ආත්මගරුත්වයක් කියලා එකක්. ඒක රැක ගැනීම සඳහා හැම පුද්ගලයෙක්ම ක්‍රියාත්මක වෙනවා. ඉතින් අර සමානට ආදායම් උත්පාදන ක්‍රියාවලියේ තියෙන මද බව නිසා ලැබෙන වැටුප වෙන්න පුළුවන්, උපයා ගන්න ධනෙ වෙන්න පුළුවන්, කුමන හෝ කුලී වැඩක් හරි ගන්න ප්‍රමාණවත් නොවෙන්න පුළුවන්. මම ඒක තමයි කිව්වේ කුමන තත්ත්වයක් ආවත් යම් කිසි ප්‍රමාණයකට යම් මුදලක් ඉදිරි කර ගැනීම අවශ්‍යයි කියන්නේ. එහෙම නැතුව කෙනෙක් හිතනවා නම් Tamanda ආදායමක් නැතුව ඉතිරි කිරීමක් නැතිව Tamanගේ ජීවිතය ආරම්භ කරන්න උත්සාහ දරනකොට කිසියම් ආකාරයකින් ණය වෙලා මේ කටයුත්ත කරන්න පුළුවන් කියලා ඒක දැනුම් සම්භාරයක් තියෙන කෙනෙකුට සිහි බුද්ධියෙන් කල්පනා කරනකොට කරන්න පුළුවන් කාර්යයක් නෙවෙයි. එහෙම නිසා තමයි මේ ණයගති භාවය කියන ප්‍රශ්නේ ඇති වෙලා තියෙන්නේ. මං හිතන්නේ ණයගති භාවය සහ ණය ලබා ගැනීම, ණය භාවිතය, ණය කළ යුතු ආකාරය පිළිබඳව දැන් ඉදිරියේදී අපි දීර්ඝ වශයෙන් කතා කළ යුතු මාතෘකාවක්. නමුත් ඒක කෙසේ වෙතත් ඔබ අහපු ප්‍රශ්නෙට මට කියන්න තියෙන්නේ ග්‍රාමීය ණයගති භාවය ඇති වෙන්න මේකට කියන ඉංග්‍රීසියෙන් රීජනල් ඉන්ඩිටඩ්නස් තත් අදබල ප්‍රශ්නයක් විදිහට ඇති වෙලා තියෙනවා විශේෂයෙන් කාන්තාවෝ අතර. ඒගත්තු ණයවල බොහෝ ණය අත වශයෙන් මරන් තියෙන පරිභෝජන ණය. ඒ පරිභෝජන ක්‍රියාවලිය සඳහා ණය ගැනීමෙන් ඇතිවෙච්ච උද්ගත වෙච්ච තත්ත්වයක් තමයි තියෙන්නේ. මේක දැනුම පිළිබඳ ප්‍රශ්නයක්. අන්න එතෙන්දී තමයි මම කියන්නේ ඒ නිසා ඉතාම වැදගත් කාර්යයක් තමයි ඔයගොල්ලෝ කරන්න මූල්‍ය සාක්ෂරතාවයට දැනුම ලබා දීම තමයි කළ යුතු වෙන්නේ මේ කාර්යයේදී. ඒ නිසා මම නැවත කියන්නේ ණයක් ගත යුත්තේ අවශ්‍යතාවයක් සඳහා පමණයි. ඒ අවශ්‍යතාවය කුමන හෝ ආදායම් උත්පාදන ක්‍රියාවලියක් සඳහා පමණයි. ඒ කියන්නේ කවර හෝ ව්‍යාපාරයක් ආරම්භ කරන්න, ඒ වගේම නැවත ආදායම් උපයිය හැකි ක්‍රමයකට යන්න තමයි ආදායම් උත්පාදන ක්‍රියාවලියක් කියන්නේ. එවැනි දෙයකට තමයි ණයක් ලබා ගත යුත්තේ. ඒ ගත්තු ණය ඒ ව්‍යාපාරයේ තුලින්ම ගෙවීමේ ක්‍රියාවලියක් තමයි ආරම්භ කළ යුත්තේ. නැත්නම් කනකර උකස් කරලා වත්තේ පොල් ටික කුඹුරේ වී ටික විකුණලා ණය ගවන්න නම් ණය වේ යුතු නෑ. ව්‍යාපාරයකට යොදවන්න යදු ව්‍යාපාරෙන් ණය ගවන්න ක්‍රියාවලියකට තමයි ආ යුතු කියන දැනුම මිනිසුන්ට ලබා දෙන්න ඕන. ඒ තුල තමයි ඒ කටයුතු කරන්නේ. එතකොට ඒ අයට සිද්ධ වෙනවා එක ණයක් කරන් ඒ ණය ගෙවන තුරු නැවත ණයකට නොනෙනවා නම් ඔය කියන ආකාරයෙන් ණය උගුලකට හිරවීමක් සිද්ධ වෙන්නේ නෑ. ඒ වගේම ගමට එන හැම කණ්ඩායමකින්ම ණය ගැනීමේ ක්‍රියාවලිය නොකළ යුතුයි. ඒ එන්නේ මොකටද කියන ඒ අය දෙන පොලි අනුපාතය මොනවද ඒව ඔක්කොම හිතන්න ඕනේ. ඒ වගේම මට තව එක දෙයක් කාරණාවක් කියනවා විතිරි කිරීම ගැන කතා කරද්දි. ඉතිරි කිරීම කරද්දිත් ශ්‍රී ලංකා මහ බැංකුව නියාමනය කරන ආයතන වල ඉතිරි කිරීම කරන්න තමන්ගේ අතිරේක මුදල මම අර මුලින් කියපු ආකාරයට ඉතිරි කරගත්තු දෙයක් තමයි ඒක ඉතිරි කරන මේ ආයතන වල කරන්න. එතෙන්දිත් බලන්න ඉහළ පොලි අනුපාතයක් ලැබෙනවා. ලැබෙන පොලි අනුපාතය කීයද? ඒව විමසීමේ අයිතිය රටේ මහජනයාට තියෙනවා. ඒ ඕනම බැංකු ආයතනයකින් ඕනම තැනකට ගිහිල්ලා කතා බහ කරලා ඕනම භාෂාවකින් කතා කරලා තමුන්ට තමුන්ගේ දැනුම අනුව තමන් ආයෝජනය කරන මුදලට ලැබෙන ප්‍රතිලාභ කොහොමද කියන එක පිළිබඳ විමසීමකින් පසු ඉතිරි කිරීමක් කරන්න පුළුවන්. ඒ බැංකුව වෙන තැනක සල්ලි දානවා නම් ඒ හැර නීත්‍යානුකූල ආයතනවල ඉතිරි කිරීම ක්‍රියාවලියට දෙන්න එපා. කිසිම තැනක දේව වළක්විය යුතුයි. ඒ නිසා ජනතාව දැනුවත් කිරීම අත්‍යවශ්‍යයි. ඒක තමයි මූලික සාක්ෂරතාවය තියෙන වැදගත්කම. ණයගත යුත්තේ නීත්‍යානුකූල ආයතනවලින් ක්‍රමවත් ආකාරයකට අත්‍යවශ්‍ය කාරණා සඳහා පමණක් සියම් ව්‍යාපාර ක්‍රියාවලියක් හෝ ආදායම් උත්පාදන ක්‍රියාවලියකට කියන එකත් ණයගත දේ භාවිතයේ පිළිබඳවත් අවබෝධය ලබා දෙන්න ඕන. ඒක තමයි මූලික සාක්ෂරතාවය විය යුත්තේ. ආයෝජන ක්‍රියාවලියේදී ආයෝජන කළ යුත්තේ නීත්‍යානුකූල ආයතනවල තමුන්ට ප්‍රතිලාභයක් ලැබෙන වඩාත් වැදගත් ආයතන තියෙනවා. හෝ වෙනත් ආදායම් උත්පාදන ක්‍රියාවලියක බැවින් ඒවා පිළිබඳ අවබෝධයක් ලබා දීම ජනතාවට වැදගත්. ඒවා තමයි මූලික සාක්ෂරතාවයේ විය යුතු කාරණාව. මෙන්න ඒ වගේම වියදම් කිරීමේදී අත්‍යවශ්‍ය වියදම් මොනවද? අනවශ්‍ය වියදම් මොනවද කියලා තේරුම් අරගෙන ඒ තුළ රැඳී ඉතිරි කිරීමේ ක්‍රියාවලියට දායක වීම සම්බන්ධයෙන් ඒ සහ ඒකේ තියෙන වැදගත්කමත් එයින් තමන්ට, තමන්ගේ බිරිඳ, දරුවන්, ස්වාමි පුරුෂයාට සමාජීය වශයෙන් අපහරණයක් සිදු නොවී ක්‍රියාත්මක වෙන්න හැකියාවක් තිබෙනවා කියන එක පිළිබඳවත් මහජනතාවට හරියාකාර දැනුවත් කිරීමක් අත්‍යවශ්‍යයි. මේවා තමයි මූලික සාක්ෂරතාවය වැඩි ශ්‍රී ලංකා මහ බැංකුව දිගින් දිගට ඉදිරියේදී ක්‍රියාත්මක කිරීමට බලාපොරොත්තු වන වැඩපිළිවෙළ. හොඳයි. අද දවසේ අපි කතා කරේ මූලික සාක්ෂරතාවය යටතේ ඉතිරි කිරීම සම්බන්ධයෙන්. ඊට එහාට ගිය තවත් බොහෝමයක් කාරණා මූලික සාක්ෂරතාවය යටතේ කතා කරන්න පුළුවන්. විශේෂයෙන් අපි ඉතිරි කරන්න කෙසේද? ණය ගැනීමේදී අපට භාවිතා කළ යුතු ක්‍රමවේදයන් මොනවද? ණයගත හැකි ආයතන මොනවද? මුදල් මගදී වැනි විවිධ ශිෂ්ටාචාර ආවරණය කරන්න පුළුවන්. අපේ මේ පළමු ප්‍රයත්නය යටතේ ශ්‍රී ලංකා මහ බැංකුවේ සංවේදන දෙපාර්තමේන්තුවේ අධ්‍යක්ෂතුමන් සෙන්රත් ධර්මවර්ධන මහත්මයා මගෙන් ඉතාම පැහැදිලිව ඉදිරි ක්‍රීම් සම්බන්ධයෙන් සාකච්ඡා කළා. අපි ඉදිරි දිනවලදී කතා කරන්න බලාපොරොත්තු වෙනවා අනිකුත් විශේෂ ශිෂ්ටාචාර සම්බන්ධයෙන්.
බොහොම ස්තුතියි දරුවන්ට බොහොමත්ම ස්තුතියි